හරි ඉතින් සුබ දවසක් හැමෝටම. ඔයගොල්ලන් අද පිළිගන්නේ මේ ඩිසයින් එකක් කෝඩ් එකක් විදිහට හරවන්න පුළුවන් විදිහේ ටූල් එකක් ගැන පෙන්නන්න. ඉතින් මෙතනදී පොඩ්ඩක් ඔයාට මොකද්ද OpenAI keys එහෙම ඕන වෙනවා. ඉතින් ඒක හින්දා ඒවා ගන්න කොහොමද කියලාත් මම සම්පූර්ණයෙන්ම කියනවා. ඒකෙන්ද මුලින්ම like එකක් comment එකක් දාලා share කරලා දීලා support එකක් දෙන්න ඕන කියලා මත තියාගෙන අනිවාර්යෙන් මේ වීඩියෝ එක බලන්න. ඒ වගේම තමයි subscribe කරන්න. හරි. එහෙනම් අපි වීඩියෝ එකේ මොනවද වෙන්නේ කියලා බලමු. පළවෙනි එක මෙන්න මේ www.design2code.dev කියන වෙබ්සයිට් එකට යන්න ඕනේ. www නැතත් කමක් නැහැ. මෙන්න මේ වෙබ්සයිට් එකට යන්න. ගියාට පස්සේ දැන් මෙතන ඔයාලා මේක පාවිච්චි කරන්න බෑ ළමයි. ඔයාට කෝඩ් එකක් නැතුව. ඒ කියන්නේ මොකද්ද කෝඩ් එකක් නෙමෙයි. OpenAI key එකක් නැතුව use කරන්න බෑ. ඉතින් ඔයාට වෙනවා platform මම මේක ඉක්මනට කියන්නම් platform.openai.com එකට ගිහිල්ලා ඊට පස්සේ මෙන්න මේකේ ඔයාලා log වෙන්න වෙනවා. log වෙන්න වෙනවා. ඒ වගේම තමයි මුලින්ම $5ක් හරි ඒ වගේ ගාණක් ඔයාලා දාන්න වෙනවා. ඔයාගේ free credit එක ඉවර නම් නැත්තම් මම දැන් $20ක වගේ free credit එකක් හම්බෙනවා කියලා මතකයි. හරි. anyways මගේ තියෙන්නේ $5ක් down දාපු එකක්. කොහොම හරි usage වලට ගියාට පස්සේ මෙතන බලා ගන්න පුළුවන්. ඔයාගේ free credit එක තියෙනවද expired ද කියලා. මගේ expired මම use කරන්නේ නැතුව එකපාරක්. කොහොමද මේ තියෙන්නේ දැන්ට මගේ usage එක දැන්ට මට $4.65ක් ඉතුරු වෙලා තියෙනවා. ඉතින් මම ඔන්න API keys වලට ගිහිල්ලා මේ තියෙන මගේ දේවිකා AI කියලා මම කලින් කරා ඒක මම revoke කරනවා කියන්නේ delete කරනවා කියන එක screen to code එකකට මම පාවිච්චි කරපු ගත්තන එකත් අයින් කරනවා අනිත් එකත් අයින් කරනවා. ඊට පස්සේ මම දැන් මෙතන අලුතෙන් create එකක් ඒ කියන්නේ අලුත් secret key එකක් හදනවා screen to code dev කියලා නිකන් ඔයාට ඕන නමක් ගහලා create a secret key මේක use කරන්න එපා වැඩක් නැහැ. copy කියන එක click කරා. ඊට පස්සේ මෙන්න මෙතන settings වලට ගිහිල්ලා OpenAI API key එක වෙනුවට මම ඒක paste කරගෙන save කරනවා. save කරාට පස්සේ දැන් පුළුවන් ඔයාලා මෙතෙන්ට ඔයාට කැමති image එකක් upload කරන්න. කැමති එකක් නෙමෙයි ඇත්තටම මේ HTML වලින් CSS වලින් code කරන්න පුළුවන් image එකක් possible image එකක් upload කරන්න නිකන් ඇඳපු එකක් හරි කමක් නැහැ. හරි. ඉතින් ඔන්න මම මෙතන click කරා. ඊට පස්සේ මගේ මෙන්න මේ downloads වල මම දැක්කා බලමු image එකක් තිබ්බේද කියලා. ඉන්න මං හොයන්න. හරි. මෙන්න තියෙන image එකක්. මෙන්න මේ frame එක හරිද මේක මම Figma වලින් design කරපු normal එකක්. ඒක මම මේ විදිහට double click කරනවා. double click කරලා පස්සේ දැන් ඔයාලට පෙනේවි generating code කියලා මෙතන වැටෙනවා. ඉතින් බලමු චුට්ටක් බලාගෙන ඉමු නේද? හරි මොකද්ද මෙයා කරන්න කියලා. දාගෙන code කරනවා නේ මහන්සිත් ඇති. වතුර විදුරක්වත් දෙන්න එපානේ. හරි. එහෙම අවශ්‍යතාවයක් නැහැ. ඔන්න ඔය විදිහට තමයි වැඩේ වෙන්නේ. බලමු. මං අප්ලෝඩ් කරපු එකට මෙහෙමයි. ඊට වඩා ඒ ඩිසයින් එකට වඩා හොඳයි. ප්‍රශ්නේ තියෙන්නේ මට ඕන එක හම්බුනේ නැහැ. but KDJ English single typing tool ඒ දේවලුත් එක්ක මේ විදිහට ආවා. අර එකම දේ අර මොනවද අපි කියන්නේ grid එක දෙක කියන්නේ දෙකකට බෙදුන්නේ නැහැ. හැබැයි අපි බලමු මෙතන මේ type කරන්න පුළුවන් නේද? login form should be. මෙතන ඔයාගෙන් අහනවා tell the AI what to change. හරි. login form should be in the white background in the right white background column and other text should be in the red and left background column. අපි ඔම type කරමු වැඩි හිතන්න ගියේ නෑ. මම අප්ඩේට් කරා. බලමු මම type කරා හරියනේ red වම් පැත්තනේ. හරි. බලමු මෙයා මේ change එක කරයිද කියලා. එහෙම change එකක් කරොත් ඇත්තටම මේ tool එක පට්ට. ඉතින් ඔයාලට දෙන්න තියෙන OpenAI key එක. anyways ඔය OpenAI key එක දුන්නා වගේ තමයි මෙතන done කරලා usage වලට ගියාට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් usage එක කොහොමද කියලා. ඒ ලොකු usage එකක් යන්නේ නැතුව ඇති කියලා හිතනවා. but මේක එකපාර real time update වෙන්නේ නැහැ. චූටි වෙලාවක් යනවා. චූටි වෙලාවක් ගිහිල්ලා update වෙවි. සමහරට අහස උසට යන්නම usage එක නගින්නත් පුළුවන්. anyways දැන් එන්නේ එයා හදනවා. හරිද? මං හිතන්නේ එයාට දැන් තේරිලා තියෙනවා මම මොකද්ද කිව්වේ කියලා. wow so superb. ඉතින් තවත් HTML CSS ඉගෙන ගන්න ඕනද ළමයි? ඕනේ. තාමත් ඕනේ. මොකද මේ කෝඩ් එක කොහොම දුන්නත් හරිද ඒවා නෑ කියන්න එපා. එකම දේ තාමත් ඕනේ. but දැන් කියන්න පුළුවන් දැන් ලස්සනට හැදුවා. හරි. එතකොට දැන් ආඩ මෙහෙමයි. මේ කෝඩ් එක මොබයිල් version එක බලුව අවුල් පොඩ්ඩක්. කෝඩ් එක ගන්න පුළුවන්. කෝඩ් එක අරගෙන ඔන්න copy කරගත්තා. යකෝ එච්චර චුටි කෝඩ්ඩක් දෙන්නේ. හරි. මම හිතන්නේ මේගොල්ලෝ use කරලා තියෙනවා tailwind CSS එක. හරි. ඒකයි මේ කතාව. මේක චුටි කෝඩ් එකක් කරලා තින්නේ මේ tailwind කියන මෙන්න මේ ඒ කියන්නේ මේක HTML CSS විතරක් නෙමෙයි tailwind කියන framework එක පාවිච්චි කරලා තියෙනවා tailwind CSS කියන එක. හරි. ඒකයි කොහොම හරි මම ඔන්න ෆයිල් එකක් හදනවා මගේ desktop එකේ text document එකක්. ඒක index.html කියලා මම type කරන්නේ නැහැ. නිකන් index කියලා type කරනවා. මොකද හේතුව මේ dot එක type කරාට වැඩක් වෙන්නේ නැහැ. මගේ desktop එකේ view එකට ගිහිල්ලා file name extension tick එක enable කරගන්න ඕනේ. දැන් ওই .txt කියන එක මම අයින් කරන්න ඕනේ මේ විදිහට HTML විදිහට. හරි. අන්න එතකොට මට easily ඔන්න HTML file එකක් create කරගන්න පුළුවන්. දැන් right click කරලා
මෙන්න මේකේ open with notepad එකට ගිහිල්ලා මේ විදිහට කෝඩ් එක පේස්ට් කරනවා. ඔන්න පේස්ට් කරලා මම පොඩ්ඩක් මිනිමයිස් කරගෙන ඩබල් ක්ලික් කරලා ඕපන් කරනවා. wow so super. ටයිප් කරන්න පුළුවන් විදිහට සබ්මිට් බටන් එකත් හැදිලා තියෙනවා. ඉතින් ඕක තමයි ඇත්තම කතාව. ඉතින් මෙතනින් එහාට ඔයාලා මේ ටික චේන්ජ් කරගන්න පුළුවන් වෙන. උදාහරණයක් විදිහට ඔයාලට පුළුවන් මෙන්න මෙතෙන්ට මට ටේල්වින් නම් මතක නැහැ ඇත්තටම. මම දන්නේ නැහැ. මේ බට් මම ටෙක්ස්ට් ලයින් CSS එකක් මෙතන ටයිප් කරනම් ටෙක්ස්ට් ලයින් CSS ඔන්න F5 ඔබලා බලන්නම් උනේ නැහැ. YA ස්ටයිල් එක ඩිෆයින් කළාද කොහෙද? බලමු මේක මෙතෙන්ට තියලා. H2 එකට. නෑ ඒක මේ ටේල්වින් ලගේ පොඩි රිප්ලේස් කතන්දරයක් තියෙනවානේ. ඉන්න. මෙන්න මෙතෙන්ට text center. නෑ මෙතන justify center කියලා තියෙන. justify center එක අයින් කරලා එතකොට උඩට යනවා. sorry. flex call මෙතන PL item start කියන එක අයින් කරලා item center කියලා තියෙනවා. කෝඩ් එක මතක. ඒ කියන්නේ ක්ලාස් එක මතක. හරි item center. හරි item center කියලා තියෙනවා. item center. ඒතර items ටික ඔක්කොම center වුණා. අර ඒකත් එක්ක මේ override කරන්න අපිට අනිවාර්යෙන් important එක ගහන්න ඕනේ. important එක ගැව්වොත් මේක වැඩ කරයිද කියලා ප්‍රශ්නයක් තියෙනවා. කොහොම හරි දැන් almost අරකට ළඟයි නේද? එකම දේ ආයේ මේ submit button එක දකුණු පැත්තට එන්න ඕනේ. එච්චරයි. ඔය submit button එක මේකෙත් item right දුන්නා නම් හරියයි මම හිතන්නේ. අම්මා පට්ටලේසිනේ tailwind එක. bootstrap එපා වන්න. items right. නෑ උනේ නෑ. පට්ට ලේසි කිව්වට උනේ නෑ. අපි කොහොමද කරන්නේ? tailwind එකට ගිහිල්ලා documentation එක බලමුද? tailwind items right. align items මේදී. item end එක එන්න ඕනේ. sorry. මෙතන items end එක. දැක්කම ළමයි දෙයක් හොයාගන්නත් නේද? හරි. දෙයක් කොච්චර කිව්වත් හරියන්නේ නැහැ ඉතින්. ඔමින items end මේකේ මෙතනට දීලා හරියන්නේ නැහනේ. මේක මේක කොහේ හරි තැනක් තියෙනවද තව? items එක අයින් කරලා items end flex end line item flex end එතකොට stretch බලමු. ඒකෙන් වෙන්නේ වෙන සිද්ධියක් නේද ළමයි? align content end පොඩ්ඩක් ඇනලයිස් කරලා බලමු කෝඩ් එක අපි මෙතන සබ්මිට් එක ඉන්ස්පෙක්ට් කරලා බලමු. මොකද මට පුරුදු නැහැ මේකට ගියා මම ඉටින් හරි මෙටින් හරි ගන්නම් මේ පැත්තට. ඒක තමයි මට තියෙන ලේසිම දේ. ඔන්න බලන්න මම කරන වැඩේ. මේක ටෙක්ස්ට් එක ගන්නවා ෆ්ලෝට් එකක් ගහමුද? ෆ්ලෝට්. හරිනේ මං කිව්වේ ඉටින් හරි මෙටින් හරි ගන්නවා කියලා. හරි. ඒක දැම්ම එහෙම කෝඩ් එක එඩිට් කරලා කියලා ඩක් එන්නේ නැහැ. බට් මේ හොයාගන්න ඕනේ. බට් මෙතෙන්ට මම දැනට මේ ස්ටයිල් එකක් override කරලා බලමු. ස්ටයිල් සමානයි float. wow great නේ. හරි. ඉතින් ඔන්න විදිහට තමයි login form එකක් හැදුවේ. තප්පර ගණන් නෙමෙයි විනාඩි කිහිපයක් ගියා. හැබැයි මේකත් ඉතින් මේ විදිහට හදන්න යම් කිසි ටයිම් එකක් යනවා නම් ඒ ටයිම් එක ඉතුරු කරගන්න ඔයාලට පට්ට හෙල්ප් එකක් නේ. ඒකෙන් හින්දා මම යූස් කරලා බලන්න. මම පොඩි ඔන්න සාම්පල් එකක් වට කරලා පෙන්නනවා. ඉතින් මේ වගේ තව දේවල් ගොඩක් දැනගන්න ඕන නම් කවුද? KD Jayakody YouTube channel එක, TikTok එක, ඊට පස්සේ Facebook එක හැමදේම මේවා කරන්න. ඒ වගේම තමයි මම courses set එකක් අලුතෙන් introduce කරලා තියෙනවා. මේ introduce කරලා කරන ගමන් ඉන්නේ. දැන්ට Excel එකේ level 0 එක දැම්මා. level ඒ වගේම levels 7ක් වෙනකන් වගේ යනවා. එතකොට මේ දේවල් වල ඔයාට අඩු මුදලක් රුපියල් 300ක් වගේ මුදලක් ගෙවලා 300ක් හෝ 500ක් වගේ මුදලක් ගෙවලා ඒ කියන්නේ ඔයාට අවශ්‍ය පාර්ට් එක buy කරලා ඔයාට අරගෙන හොඳට ඉගෙන ගන්න පුළුවන් විදියට මේ වගේම live videos වලින් ඉගෙන ගන්න පුළුවන් විදියට මම LMS එකේ හදලා තියෙනවා. ඉතින් ගිහිල්ලා try කරලා බලන්න. මේ 076 මේ number එකක් දාලා තියෙනනම් YouTube එකේ යන්නේ number එකට ගිහිල්ලා අනිවාර්යෙන් ඔයා ඒකට message එකක් WhatsApp message එකක් දාලා ඒවට join වෙන්න. ඉතින් join වුණොත් කල්ල මොකද කියන්නේ අර මල්ල කරේ අන්න වගේ කෙස්සත්තම දෙන හැමෝටම good luck.